හායි, ඉතින් කොහොමද මැඩෙක්ස්පෝ 2025 එක්සිබිෂන් එකේ අවසාන දවස අද. අද අපේ ස්ටෝල් එකට ඇවිල්ලා ඉන්නවා විශේෂ අමුත්තෙක්. අපි බලමු කවුද කියලා. ඉතින් මං හිතන්නේ ඔයාලට මතක ඇති මම කලිනුත් මගේ ගොඩාක් වීඩියෝස් වල ඔයා මගේ වීඩියෝස් බලන කෙනෙක් නම් මම සිලෝන් සයන්ස් එකේ මේ බ්‍රයිට් බූස්ට් එකයි ඒ වගේම ග්ලෝ ABC එකයි ගැන ගොඩාක් වීඩියෝස් වල කතා කළා. තව විටමින් C එක එහෙම ගැන කතා කරා. ඉතින් ඒ නිසා මම අද දැනගත්තා මෙඩෙක්ස් එක්ස්පෝ එකට සිලෝන් සයන්ස් එකත් එකතු වෙලා තියෙනවා කියලා. ඉතින් ඒ හින්දා මං විශේෂයෙන්ම ආවා මේ අලුත් ප්‍රොඩක්ට්ස් ගොඩක් තියෙනවා ඇවිල්ලා විශේෂයෙන් මෙන්න මේ විදිහට ඔයාගේ ස්කින් එක ලස්සනට බ්‍රයිට් කරන්න පුළුවන් විදිහේ ඇල්ෆා ආබියුටින් කොජික් ඇසිඩ් මෙන්න මේ ප්‍රොඩක්ට් එක නම් මට ගොඩක් ආස හිතුණා. ගොඩක් දේවල් එකතු කරලා හදලා තියෙන එකක්. ඒ වගේම තමයි මෙන්න මේ බොඩි ලෝෂන් එක. ඉතින් ගෑනු ළමයි හැමෝම කැමතිනේ ස්කින් එක ලස්සනට එකම පාටකින් තියාගන්න, පැහැපත් වෙන්න, බ්ලීචින් නැතුව. ඉතින් අන්න එහෙම එකක් හොයනවා නම් මෙන්න මේ ප්‍රොඩක්ට් එක ඔයාට ගොඩක් හොඳින්ම ගැලපෙනවා. හොඳ බොඩි ලෝෂන් එකක්. ඉතින් ඒ නිසා මේ දෙකම අද මං ගෙදර අරන් යනවා. එහෙනම් ඔයාලටත් පුළුවන් අපිත් එක්ක එකතු වෙන්න. අපේ ප්‍රොඩක්ට් පර්චේස් කරන්න පුළුවන් www.ceylonscience.lk අපේ වෙබ්සයිට් එකෙන්. එහෙම නැත්නම් ළඟම තියෙන සුපර් මාකට් එකට ගිහිල්ලා වුණත් අපේ ප්‍රොඩක්ට් පර්චේස් කරන්න පුළුවන්.